Hello guys, අද අපි 3 minutes Minecraft speedrun video එකක් කරන්න යන්නේ. අපි එහෙනම් කරමු. මේ තමයි ගසක්. අපි ඒක මයින් කරමු. මෙන්න අපි මයින් කරා එකක්. අපි ඒක ක්‍රාෆ්ට් කරමු. හරි. 1 2 3. හරි. මෙන්න අපි ගත්තා මිටියක්. දැන් මේ මිටියෙන් අපි මොනවා හරි හදමු. හරි. මේ මිටියෙන් අපි මොකක් හරි හදමු. අපි හදමු එන් පෝටල් එකක්. අපි හදමු පෝටල් එකක්. හරි. මේ තමයි ගලක්. අපි දැන් ගල එන් පෝටල් එකක් කරමු. මුලින් අපි හොයාගන්න ඕන කොලයක්. ඊළඟට අපි මෙතනින් දානවා. ඊළඟට 1 2 3. මෙන්න තයිනෝ එන් පෝටල් එකක්. දැන් අපි මේක අරන් යමු. මුලින් චෙස්ට් එකක් හොයාගමු. අන්න චෙස්ට් එකක්. හරි. දැන් මේ තමයි චෙස්ට් එක. අපි චෙස්ට් එක අරිමු නේද? මෙන්න සෝඩ් එකක්. මේ තමයි සෝඩ් එක. දැන් අපි හොයමු කොහෙද එන් පෝටල් එක. හරි. මේ තියෙන්නේ එන් පෝටල් එක. අපි දැන් මේකෙන් හොයාගමු කොහෙද තියෙන්නේ කියලා. විසික් කරමු. අතන තියෙන්නේ. හරි. එහෙනම් එතන හරි. 1 2 3. අන්න ඉන්න එන්ඩර් ඩ්‍රැගන්. අපි මෙයාව විනාශයක් කරමු. ආයා. හරි. දැන් අපි අන්තිම හිට් එක ගමු. 1 2 3. හරි. එයා නැති වුණා. එහෙනම් ලයික් ඇන්ඩ් සබ්ස්ක්‍රයිබ් කරන්න.